Hello everyone. ළමයි ඔයගොල්ලෝ හැමෝම දැකලා තියෙනවා මේ විදිහට කෙටි කරපු අකුරු. CO company, company සමාගම, LTD limited, limited සීමා සහිත, E.G. Example උදාහරණය, උදාහරණය example, MR Mr., Mr. මහත්මයා, මහත්මයා Mr., MRS Mrs., married woman විවාහක කාන්තාව, married woman විවාහක කාන්තාව, MS Miss විවාහක හෝ විවාහක නොවන අපි දන්නේ නැති කෙනෙක්ට අපි මිස් කියලා කතා කරනවා මහත්මිය පොදුවේ. JR Junior කනිෂ්ඨ, කනිෂ්ඨ ජූනියර්, DR doctor, doctor වෛද්‍ය, RD road පාර රෝඩ්, ST වීදිය ස්ට්‍රීට්, ස්ට්‍රීට් වීදිය, CORP corp corporation සංස්ථාව, කෝපරේෂන් සංස්ථාව. පුතේ හැමෝම කැමති ඉංග්‍රීසි මුල ඉඳලම හදාගන්න. ඉංග්‍රීසි ලියන්න, කියවන්න, කතා කරන්න මුල ඉඳලා මාස 6ක් එක දිගට අපිත් එක්ක පුරුදු පුහුණු වීම් කරන්න අදම අපිත් එක්ක එකතු වෙන්න.